Hi, welcome to Chronicle X. අද මම කතා කරන්නේ logical operators ගැන. Python වල තියෙන logical operators තුනක්. අනිත් languages වගේම. මුලින්ම not. ඊට පස්සේ or. ඊට පස්සේ and. මෙන්න මේ logical operators තුන තමයි Python වල තියෙන්නේ. අපි මුලින්ම බලමු not එක. ඔයා හිතන්න අපිට තියෙනවා string එකක name කියලා. මේකේ දෙනවා තිනිදු. හරි. ඔයාලට මම කියලා දුන්නා false values. ඒ කියන්නේ කලින් ටියුටෝරියල් එකේ කියලා දුන්නා. ඒ කියන්නේ empty strings none. අනිත් එක තමයි empty list. තව එකක් තියෙනවා false. මේවා තමයි Python වල false values. හරි. එතකොට අපිට ඕනේ මෙන්න මේ string එක empty ද කියලා check කරන්න. ඒක කරන්නේ මෙහෙම. if name. එතකොට මේ Python එකේ මේ string එක මෙයාට දෙනවා. දීලා බලනවා මේක false ද නැත්නම් true ති value එකක්ද කියලා. දැන් මේක empty string එකක් නෙමෙයිනේ. එතකොට මේක true තමයි වෙන්නේ. අපිට ඕනේ මේක empty ද බලන්න. එතකොට අපි දාන්නේ not. print this is an empty. අපි else එක ලියගමු. this is not. හරි. අපි දැන් කෝඩ් එක run කරලා බලමු. This is not an empty string. මොකද මේ දිනදු කියලා එකක් තියෙනවා ඇතුලේ. අපි බලමු මේක empty string එකක් කරලා. මෙහෙම. අන්න හරි. This is an empty string. ඔයා හිතන්න මෙතන මේ white space එකක් තියෙනවා. එතකොට මොකද වෙන්නේ? Python මේ white space එකක් තිබ්බොත් මේක empty string එකක් විදිහට සලකන්නේ නැහැ. මේකේ මොකක් හරි value එකක් තියෙනවා කියලා තමයි මෙයා සලකන්නේ. ඔන්න බලන්න. This is not an empty string. ඒ කියන්නේ මේක මෙතන true වෙලා මේක ඇතුළට ගිහිලා තියෙන්නේ. ඔයාට මේක true වෙන විදිහ ගැටලුවක් නම් මෙන්න මෙහෙම true වෙන්නේ. එතකොට දැන් මෙයා දැන් මෙතන space එකක් තියෙන හින්දා මේක true value එක ගන්නෙ. එතකොට මෙතෙන්ට එනවා. මේක true වෙලානේ තියෙන්නේ. not true. එතකොට false. එතකොට මේ value එක false වෙනවා. ඊට පස්සේ මෙතෙන්ට යන්නේ නැහැ. මේක ඇතුළට යන්නේ නැහැ. මොකද false වුණානේ. ඊට පස්සේ යන්නේ මේ else එක ඇතුළට. ඔයා හිතන්න මේක empty string එකක් තිබ්බයි කියලා. එතකොට name එකට මේ empty string එක එනවා. ඇවිල්ලා false ද බලනවා. false නේ. එතකොට not false. not false කියන්නේ true. එතකොට තමයි මේක ඇතුළට යන්නේ. This is an empty string. අපි දැන් මේක අයින් කරමු. ඔයා හිතන්න මේකේ තියෙනවා age කියලා එකක්. ඒකේ දානවා 30 කියලා. ඊට පස්සේ අපි if එකක් දාගන්නවා age. මේක විශාලයි හෝ සමානයි 18 and age එක කුඩා වෙන්න ඕනේ 50ට වඩා. එතකොට තමයි මෙයා eligible වෙන්නේ. print eligible. ඇත්තටම බැලුවොත් maths වලදී ලියන්නේ අපි මෙහෙම නෙමෙයි. maths වලදී ලියන්නේ මෙන්න මෙහෙම. මේ ප්‍රකාශය. 18යි මේක විශාල වෙන්න බෑ. විශාල හෝ සමාන වෙන්න ඕනේ age එක සහ 50ට වඩා කුඩා වෙන්න. මෙන්න මෙහෙමයි ලියන්නේ age එක. අපිට මේ Python වල විශේෂ අවස්ථාවක් දීලා තියෙනවා. මේ ක්‍රම දෙකම මේකෙදි යූස් කරන්න පුළුවන්. අන්න එක තමයි Python අනිත් language වලින් විශේෂ වෙන්න තවත් එක උදාහරණයක්. මොකද අපිට මේ condition එක clear විදිහට ලියන්න පුළුවන්. ඔන්න බලන්න 18යි age 50. හරි. දැන් කෝඩ් එක run කරන්න. හරි. එතකොට eligible දැක්කා. අපි මේකට else එක ලියන්න පෙන්නන්නම්. print අපි මේකෙදි ලියමු 11. හරි. ඇත්තටම O එක ලියන්නේ මේ විදිහටම තමයි. මේ condition එක අයින් කරලා තමයි ලියන්නේ. age එක විශාලයි 11 or age එක විශාලයි 50. ඒ කියන්නේ අපිට මේ දෙකම ඒ කියන්නේ මේක 11ට වඩා විශාල වුණත් මේක eligible කියලා print වෙනවා. age එක 50ට වඩා විශාල වුණත් මේක eligible කියලා print වෙනවා. හැබැයි age එක 11ට වඩා අඩු වුණොත් ඒ කියන්නේ මේ පරාසල දෙකටම අයිති වෙන්නේ නැහැ. එතකොට තමයි මේක not eligible කියලා print වෙන්නේ. ඔන්න බලන්න. not eligible. ඒ කියන්නේ age එක 11යි. 11ට වඩා අඩු වෙලා තියෙන්නේ. ඔයා හිතන්න 12 ඉඳන් අපි ඕන value එකක් දැම්මම මේක eligible වෙනවා. මේක O එකක් නේ තියෙන්නේ. හරි. මම හිතන මේ lesson එක වලට හොඳට තේරෙන්නේ නැති කියලා. See you in the next lesson.